හොඳයි සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා. අදත් අපේ ටොනිකල් සියලු දෙනාම දීමන්ත ටොනික් YouTube channel එකට. ඉතින් අද equalizer setup series එකේ part 2 වීඩියෝ එකත් එක තමයි ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ hyundai H828D කියන setup එකේ graphic equalizer එක අපි කොහොමද වෙනත් amp එකකට set කරන්න ඒකේ wire diagram එක හදාගන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ equalizer එක. ඉතින් මේ equalizer එකේ මම wire ටික මේ විදිහට හදාගෙන තින්නේ. මම ඕගොල්ලන්ට දැන් කියලා දෙන්නම් මේකේ මේ wire diagram එක කොහොමද හරියටම හදන්නේ කියලා. ඉතින් මේකේ wire diagram එක ඕගොල්ලන්ට හරියටම මේ වීඩියෝ එකෙන් වීඩියෝ එක අතරතුර හරියටම අපහැදිලිතාවයක් තියෙනවා නම් පොඩි හරි අපේ FB page එකේ දීමන්ත්‍රොනික official FB page එකේ මේ ගැන සියලුම විස්තර සඳහන් කරලා තියෙනවා. ෆොටෝස් සහිතව ඒ වයර් වල පාට සහිතව ලියලා අපි ඒ පිළිබඳව ඔයගොල්ලෝ දැනුවත් කරලා තියෙනවා. ඉතින් වීඩියෝ එක කිසිම එඩිට් එකක් නැතුව තමයි අරගෙන යන්නේ. එහෙනම් අපි දැන් මේ setup එක ගැන බලමු. හරි යාළුවනේ ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති setup එක එළිය මැදියේදී මම පොඩ්ඩක් තව එහාට ගන්න. හරි. ඉතින් මේක තමයි equalizer එක. ඔයගොල්ලන්ට පේනද මෙතන hyundai IC එක තියෙනවා HYEQ-C001 කියන IC එක. කියන්නේ ඒගොල්ලන්ගේ series එකේ මම හිතන්නේ පළවෙනි IC එකක් මම හිතන්නේ. hyundai කියන්නේ ලොකු brand එකක්. ඉතින් wire diagram එක පොඩි අදහසක් ගන්න. මෙන්න මේ විදිහට මම ඔයගොල්ලන්ට පෙන්නලා තියෙනවා. black orange red brown කියන පාට ටික රින line එකත් brown කියන line එකට 12 volts plus line එකත් white red brown කියන එක output එකත් green gray brown කියන එක input එකත්. මෙතන output input colors සහ ඒ input output ඕගොල්ලන්ගේ equalizer එකකින් equalizer එකට වෙනස් වෙන්න පුළුවන්. ඒක ඒගොල්ලන්ගේ සීරියස් එකත් එක්ක අනුව තමයි වෙනස් වෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන ගහලා තියෙනවා. මම ફોකස් කරගන්න. graphic equalizer spectrum analyzer. ඉතින් මේක hyundai car setup එකේ H828D කියන මොඩල් එකත් එක්ක තමයි මේ graphic equalizer එක හම්බෙන්නේ අපිට. ඉතින් කලින් equalizer එක වගේ නෙමෙයි මේ ඔයගොල්ලන්ට පේනදී මේකේ parts ගොඩක් තියෙනවා. අරගෙන තිබුණේ circuit එක මෙන්න මේ හරියට විතරයි. ඒ වුණාට මේකේ සම්පූර්ණ පරිපතේම මේ setup එක පුරාම තියෙනවා. IC මෙතන ලොකු programming chip එකක් තියෙනවා. මෙතන තව IC එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මෙතන 78.5 voltage regulator එකක් තියෙනවා. ඔයගොල්ලන්ට නම්බර එක නම් පේන්නේ නැතුව ඇති. හරි. ඉතින් දැන් යමු wire diagram එකට. හරි. ඉතින් කලින් එකේ වගේම මේකේ wire harness දෙකක් එක්ක තව වැඩිපුර wire harness එකකුත් මෙන්න මේ විදිහට එනවා. ඇත්තටම අපිට wire harness වැඩක්ම නැහැ. ඒක කපලා අයින් කරගෙන මම මෙතනින් ඒ line එක කපලා සම්පූර්ණයෙන්ම අයින් කරලා මට ඕන විදිහට මෙන්න මේ රතු පාට දෙක amp එකට set වෙන විදිහට මෙන්න මේ line එක power line එක විදිහට මේක sound input එක විදිහට මම යොදාගෙන තියෙනවා. ඉතින් මේක ගැන කියනකොට මම අර කොලේ පෙන්නුවා වගේ මෙන්න මෙතන කහ පාට වයර් එකක් තියෙනවා. අන්නේ කහ පාට වයර් එකත් සම්පූර්ණයෙන්ම අයින් කරලා දාන්න. හැබැයි ඒක සමහරක් විට ඕන වෙන්න පුළුවන් ඒක ඔයාගේ setup එක අනුව. මොකද මගේ නම් මෙතන 78.5 voltage regulator එක තියෙනවා. හැබැයි මේ regulator එක නැති equalizer setup එකක් නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ කහ පාට line එකට 5 volt ධන line එකක් ලබා දෙන්න ඕනේ. එතකොට ground එක මේකේ normal ground එකට ඒ කියන්නේ මෙන්න මේ wire එකට සම්බන්ධ කරන්නයි තියෙන්නේ. එතකොට මේක තමයි රින wire එක. එතකොට මෙන්න මේ දුඹුරු පාට නැත්නම් brown එක මේකට තමයි අපි 12 volts plus line එක එහෙම නැත්නම් ධන line එක ලබා දෙන්න ඕනේ. එතකොට මෙන්න මේ පැත්තේ තව තියෙනවා කළු පාට wire එකකුයි, තැඹිලි පාට wire එකකුයි, රතු පාට wire එකකුයි. මේ wire තුනම අපි එකතු කරලා මේ wire තුනම
අපි මෙන්න මේ රින ලයින් එකට සම්බන්ධ කරගන්න ඕන. නැත්තම් මේකේ පවර් ඔන් වෙන්නේ නැහැ. මොකද ඒවට සෙටප් එකෙන්, ඒ කියන්නේ ඇම් සෙටප් එකේ මේකේ අනිත් එකෙන් වෙනම පවර් සිග්නල්ස් ගිහිල්ලා මේක ඔන් වෙන්නේ. ඉතින් අපිට මේ රින ලයින් එකටයි ධන ලයින් එකටයි විතරක් පවර් දීලා මේක ඔන් කරගන්න බෑ. මෙන්න මේ වයර් තුනම මෙන්න මේ රින ලයින් එකත් එක්ක සම්බන්ධ කරන්න ඕනේ. එතකොට මේක කපාට වයර් එක වැඩක් නැහැ. ඉතින් ඒක ඕගොල්ලන්ට මෙන්න මේකෙත් හරියට පේනවා නම් අපහු පෙන්නන්න. පේනවනේ black, orange, red, brown. ඒ කියන්නේ ඒ වයර් තුනම black, orange, red, brown. එතකොට ඒ වයර් හතරම මෙන්න මේ රින ලයින් එක තමයි ලබා දෙන්නේ. එතකොට brown කියන කලර් වයර් එකට විතරක් අපි 12 volts plus ලයින් එක ලබා දෙනවා. එතකොට පවර් පැත්ත හරි අපිට ඊට පස්සේ තියෙන අපිට sounds input output. එතකොට දැන් මේකේ තියෙනවා white, red, ground එකත් එක්ක output එක. එතකොට මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති වයර් හනස්සේ මෙතන සුදු පාට මේ කෙරවලේ තියෙනවා, රතු පාට මේ කෙරවලේ තියෙනවා. එතකොට ඒක අපි මේකට ඉන්පුට් එකක් ලබා දීලා අපහු අනිත් පැත්තට අවුට්පුට් එක ගන්න ලයින් එක. එතකොට මේකේ ඉන්පුට් එක වෙන්නේ අලු පාටයි කොළ පාටයි. ඒක පේනවා ඇති මෙන්න මේ මැද ග්‍රවුන්ඩ් වයර් එක තියෙනවා. මේ අලු පාට එක, මේ කොළ පාට එක. ඉතින් මේ දෙකටම මේක පොදුයි. මෙන්න මේ ග්‍රවුන්ඩ් වයර් එක අවුට්පුට් ඉන්පුට් කියන දෙකටම පොදුයි. මේකේ තව වැඩක් කරන්න තියෙනවා. හැබැයි ඕගොල්ලොත් මම අර කලින් සෙටප් එකේ කරා මතකද මගේ සවුන්ඩ්ස් ලයින් එකත් එක්ක මගේ පවර් ලයින් එකේ තියෙන ග්‍රවුන්ඩ් දෙක අපි සර්කිට් එක හරහා පාස් ගත්තා. අන්න ඒ වගේ වැඩක් අපිට මේකෙන් නම් ලේසියෙන් එලියෙන් කරගත්ත හැකි. ඉතින් ඒකත් ඕගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව තමයි. නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මේ සර්කිට් එක ගලවලා අරගෙන මේ යට මෙතන රින එකේ ඉඳන් මෙන්න මේ රින එකට ජම්පර් එකක් දාගන්න. ඉතින් මේකේ මම බැලුවා ඒක ටිකක් සංකීර්ණයි. ඒ කියන්නේ අපි අරගෙන ස්විච් එක ගාවට යනකම් ලොකු පවර් රේල් එකක් තිබ්බට මේක එහෙම ලොකු පවර් රේල් එකක් නැහැ. ඒක හින්දා ඒක පොඩ්ඩක් අමාරුයි. ඉතින් ඒක හින්දා මම මෙන්න මෙතනින් ඒ පවර් ලයින් එක හදාගෙන තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට තේරෙනවා ඇති කලින් වීඩියෝ එක බලන්න නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න. ඒකත් ඕගොල්ලෝ ගාව ඒකක් නැති වුණත් ඒකෙන් ගන්න ලොකු අදහසක් ඇති. මෙන්න මේ රින ලයින් එක, ඒ කියන්නේ ග්‍රවුන්ඩ් ලයින් එක සවුන්ඩ්ස් ග්‍රවුන්ඩ් ලයින් එකත් එක්ක එකට සම්බන්ධ කරගන්න ඕනේ. මේක ග්‍රවුන්ඩ් ලයින් එක මෙතන කළු පාට වයර් එකක් ආවට මට කලින් වීඩියෝ එකේදීත් ඒක කියන්න අමතකුණා. මෙන්න මේ කළු පාට වයර් එකක් වගේ පෙවුනට මෙතනින් එන්න ලොකු වයර් හනස්සක්. ඒ කියන්නේ මෙන්න මේ වගේ වයර් එකක් තමයි එන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇතිනේ. මෙන්න මේ වගේ වයර් එක වටේට දාපු ආරක්ෂාවක් වගේ තමයි මේ වයර් එක ග්‍රවුන්ඩ් එකේ එන්නේ. මේක මැද තමයි අනිත් වයර් ටික කලර් වයර් ටික එන්නේ. ඉතින් ඒකත් මතක තියාගන්න. ඉතින් අඩුපාඩු තියෙනවා මේක මොකද එඩිට් එකක් නෙමෙයි මේක ලයිව් කරනවා වගේ තමයි කරන්නේ වීඩියෝ එක. ඉතින් අඩුපාඩු තියෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට සම්බන්ධ කරන්න. ඉතින් ඔයගොල්ලෝ මම අපහු මේක පෙන්නන්නම්. පේනවනේ අවුට්පුට් ඉන්පුට් ටික අන්නේ කලර්ස් අනුව සම්බන්ධ කරගෙන මේ ග්‍රවුන්ඩ් එක මෙන්න මේ ග්‍රවුන්ඩ්, ඒ කියන්නේ මේ වයර් හතරත් එක්කම මෙන්න මේ ග්‍රවුන්ඩ් එක, මේ ග්‍රවුන්ඩ් දෙකම එකයි, මේ ග්‍රවුන්ඩ් දෙකම එකයි, ඒ ග්‍රවුන්ඩ් දෙකම මේ වයර් හතරත් එක්ක සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් එතකොට තමයි මේක පවර් ඔන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඕගොල්ලෝ මේක පවර් ඔන් වෙන්නේ කොහොමද කියලා බලනවා ඇතිනේ. මම දැන් ඒක කියලා දෙන්නම්. හරි. ඉතින් මම ඒකට මගේ මෙතන ජැක් එකක් ගහගෙන තියෙනවා. මම මේකට 12 volts 1 ampere power supply එකකින් තමයි කරන්ට් එක දෙන්නේ. ඕගොල්ලෝ මතක ඇතුව 1 ampere එකකින් 1 ampere වගේ තියෙන charger එකකින් power දෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මම මෙතනට plug කරගන්නම්. හරි. මේක මෙතනින් plug කරගත්තට පස්සේ ඕගොල්ලන්ට display එක එන්න ඕන මෙන්න මේ විදිහට. හරි. ඕගොල්ලන්ට display එක දැන් පේනවා ඇති. එතකොට අපිට පුළුවන් දැන් මෙතන මෙහෙම නම් තියෙන්නේ මේ 10යි කේක උඩ එවුවට පස්සේ නෑ 3යි කේක එබුනේ 3යි කේක නිවිපත් වෙනවා. එතකොට අපිට පුළුවන් මෙතන අප් එකෙන් ඒකේ ලයින් එක මෙතන 1k නම් අප් එකෙන් උඩට අරන් යන්න පුළුවන්. ඩවුන් එකෙන් නම් පල්ලෙහාට අරන් යන්න. ඒ වගේම මෙතන මේ තියෙන අංක ටික ඔක්කොම මේ යට පේලියෙත් තියෙනවා. ඔයාට පේනවා ඇති. එතකොට මේ බටන් එක වැඩක් නැහැ. මෙතන අපිට තව තියෙනවා එක එක මෝඩ් 4ක්. ඒ මෝඩ් 4ට දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඩිෆීට් එක තියෙනවා.
මෙතන ලෝ එක තියෙනවා. ඒ කියන්නේ අපි මේක බාර් ග්‍රාෆ් එක ලෝ හයි එක දාන්න පුළුවන්. ඒ ඔක්කොම හදලා අපි මෙන්න මෙතනින් ඩිස් කියලා බටන් එකක් තියෙනවා. DISP කියලා බටන් එකක් තියෙනවා. අන්නේ බටන් එක එවුවට පස්සේ තමයි මේක වැඩ කරන්නේ. ඔයගලන්ට දැන් මෙතන කිසිම මම සවුන්ඩ් ඉන්පුට් එකක් දීලා නැති හින්දා මෙතන කිසි දෙයක් පේන්නේ නැහැ. හැබැයි මම මේකට දැන් එර්ත් එකක් කියවලා පෙන්නන්න මගේ අතින් පොඩ්ඩක්. ඕගලන්ට පේන්නේ. එතකොට පොඩ්ඩක් ඉහළ යනවා. අර පේනනේ 60 ලයින් එක 60 කියන ලයින් එක පොඩ්ඩක් ඉහළ ගියා. ඉතින් ඒ විදිහට තමයි මේක වැඩ කරන්නේ. මම තව පොඩ්ඩක් ඕගලන්ට පෙන්නන්න. මෙතන මෝඩ් එක අපි අයින් කරගමුනේ. අපි මෙතන අපිට ඕන විදිහට පොඩි මේකක් හදාගමු. ඩිස්ප්ලේ බටන් එක ඔබලා ආපහු මෙන්න මේ මෝඩ් එකට අරන් තමයි අපි මේක වෙනස් කරගන්නේ. ඉතින් හරි මේක අපිට ඕන විදිහට බැලන්ස් කරගත්ත හැකි මෙතනින්. ඉතින් මම මේක උඩටම දාන්නම්. මෙතන උඩටම දාන්න. ඔයගොල්ලෝ ඉක්වලයිසර් ගැන දන්නා නම් සාමාන්‍යයෙන් 60 කියන්නේ සාමාන්‍යයෙන් බේස් ලයින් එක. මෙතන සාමාන්‍යයෙන් 10 කියන්නේ ගොඩක් වෙලාවට ට්‍රිපල් ලයින් එක තමයි එන්නේ. ඉතින් මේකට හම් එකක් කියවනකොට ඔයගලන්ට පේනවා ඇති මම අත සම්බන්ධ කරලා තිනේ. ඔයගලන්ට පේනවා දැන් වයර් දෙක මම අතින් අල්ලන් ඉන්නේ. පේනවනේ උඩ පල්ලෙහා යනවා ඒ හම් එක එනකොට. ඉතින් මේක ඇම්ප් එකකට දුන්නා නම් අපිට මේකේ හම් එකත් අහගන්න පුළුවන්. ඉතින් එතනට අපි ඉන්පුට් එක ලබා දීලා මෙහෙන් අවුට්පුට් එක ලබා ගන්න පුළුවන්. හරි එහෙනම් මම හිතනවා ඔයගොල්ලෝ අද වීඩියෝ එකෙන් ගොඩක් ලොකු දෙයක් ඉගෙන ගන්නද කියලා. මොකද මේ දේවල් බොහොම අඩු පිරිසක් තමයි දන්නේ. ඉතින් මාත් බොහොම අමාරුවෙන් හොයාගත්තා. ඉතින් මම බොහොම අමාරුවෙන් හොයාගත්ත දේ මට හිතුණා ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ කියලා. ඒකින්ද තමයි මේ විදිහට වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් වයර් සෙටප් එක ගැන ආයි කියන්න දෙයක් නැහැ. මෙතන තියෙනවා ඔයගොල්ලන්ට ආයි බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ සෙටප් එකේ ඉතින් ආයි වෙන කියලා දෙන්න දෙයක් නැහැ. මෙතන මේ සෙන්ස් කියන එකෙන් ලෝ ඒ කියන්නේ මේක ගොඩක් උඩ පල්ලෙහා යනවද නැද්ද කියන එකෙන් ලෝ එක. ඒ කියන්නේ අඩු මට්ටමකට විතරක් මේ බාර් ග්‍රාෆ් එක මූව් වෙන්න මෙතන සෙන්ස් කියන එකෙන් අපි ලෝ දාලා අඩු කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඩිස්ප්ලේ බටන් එකෙන් තමයි අපි මේක ප්ලේ කරන්නේ. එතකොට මේ මූව් වෙන එක ප්ලේ කරන්න නම් අපි ඩිස්ප්ලේ බටන් එක ඔබන්න ඕනේ. වගේම මූව් වෙන අතරතුරට අපිට මේ graphic equalizer එකේ වෙනස්කම් කරගන්න නම් ආපහු ඩිස්ප්ලේ බටන් එක අරගෙන මෙන්න මේ වගේ මූඩ් එකකට අරගෙන අපිට මේ බටන් එක උඩ ක්ලික් කරලා ඒක සිලෙක්ට් කරගෙන මෙතන අප් ඩවුන් එකෙන් ඉහළ පල්ලෙහා අරගෙන ගිහිල්ලා අපිට ඕන විදිහට මේ ඉක්වලයිසර් එක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ආයි අපි ඩිස්ප්ලේ බටන් එක ගිහුවට පස්සේ මේක මූව් වෙන්න ගන්නවා. මෙන්න මේ විදිහට තියෙදි තමයි මූව් වෙන්නේ. මේක එබ්බුවට පස්සේ තමයි ඒක ස්ටොප් වෙලා අපිට සෙටින්ග්ස් මෝඩ් එකට එන්නේ. ඉතින් මෙතන තියෙන්නේ අර ඕකල්ලා නම් ඒ වගේ මූඩ් ටිකක් විතරයි. ඒ මූඩ් අපිට වැඩක් නැහැ. අපි කොහොමත් අපේ මැනුවල් ඉක්වලයිසර් එක තමයි අපි හදාගන්නේ අනිවාර්යෙන්ම. එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ලොකු දෙයක් ඉගෙන ගත්තා කියලා මම හිතනවා. අනිවාර්යෙන්ම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, තව කෙනෙක්ට බලන්න ඕනේ කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මතක ඇතුව අනිවාර්යෙන්ම වීඩියෝ එක channel එක subscribe කරන්න. වීඩියෝ එකලුම මට පිස්සු. ඉතින් එහෙනම් අද වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම්. මම කිව්වා තව වීඩියෝ දෙක තුනක් එන්න තියෙනවා මේ ඉක්වලයිසර් සීරීස් එකේ. අපි මේකෙන් හදන ප්ලේයර් එකක් තියෙනවා. අන්න ඒ වීඩියෝ එක අරගෙන ඉස්සරහට එන්න. එහෙනම් අද අපි ගිහින් එන්න. ඔයගොල්ලෝ හැමදෙනාටම තෙරුවන් සරණයි.